ඒ කස්ටමර්ගේ ග්‍රැජුවේෂන් එකේ බොකේස් තුනක මල් තමයි මට එවලා තිබුණේ. මේ විදියට තමයි ඇවිල්ලා තිබ්බේ කුරියර් එකට දැම්මට පස්සේ. මේ මල් ටික හොඳටම සවුත් වෙලා තිබුණා. පෙති ගැලවිලා කුණු වෙලා ගන්න බැරි තත්ත්වයක තමයි බොකේස් තුනක මල් තිබුණේ. ඒත් මං පුළුවන් ටික ඔක්කොම අරගෙන සිලිකවල දාලා ඔක්කොම ටික ලෑස්ති කරලා අරගත්තා ප්‍රසර්වේෂන් එකට. මේ තියෙන්නේ මං ලෑස්ති කරගත්තේ මල් ටික ප්‍රසර්ව් කරන්න රෙසින් කරගන්න විදිහ. මේ විදිහට තමයි රෙසින් කරගත්තේ. පුළුවන් මල් ටික තමයි මං ඔක්කොම ටික ගත්තා පෙති ගලවලා එහෙම. මේ තියෙන ප්‍රසර්වේෂන් කරාට පස්සේ. බලන්න ලස්සන ඒකේ. කස්ටමර් හොඳටම සතුටු වෙලා ලස්සන ෆීඩ්බැක් එකකුත් දාලා තිබුණා.